මට මේ අතට අවධානය යනකොට මට මෙහෙ ගහන එක අමතක වෙනවා. මං ගිටාර් ගහලා පෙන්නනවා කවුරු හරි කෙනෙක් මෙහෙ ගහනවා නම් මට පුළුවන් මේක කරගෙන යන්න. මට අමතක වෙනවනේ. ඔව්. දැන් අර ගිටාර් එක කියලා මෙහෙම ඊට පස්සේ මෙහෙ තියෙනවනේ එකක් ලොකු එකක්. මොකද්ද ඒකට කියන්නේ? බොක්ස් එක. මං හිතුවා ඊට වඩා ලොකු හොඳ වචනයක් තියෙනවා කියලා. බොක්ස් එක කියන්නේ පෙට්ටිය. පේටිකාව නේද සිංහලෙන් කියන්නේ? නැද්ද? මම දන්නේ නැති ඒවා කියන්න යන්න බෑ මට දැන් මෙතන. හරි. මොකක් හරි ගිටාර් එකේ තියෙන පෙට්ටිය. බොක්ස් එක. ඇත්තටම ඒකනේ ගිටාර් එක කියන්නේ, නැත්තම් අරක නිකන් මෙහෙම පොල්ල නිකන් පොල්ලන්නේ. ගිටාර් එක ගිටාර් එකක් වෙන්නේ ඒකෙන්. හරිද? ඒකනේ ලොකු ගෞරවයක් දෙන්න ඕන නිකන් බොක්ස් එක වගේ කියන්නේ නැතුව නේ. ඈ මොකක් හරි ඊට වඩා නිකන් අමුතු දෙයක් තියෙන්න ඕන, නිකන් යුනිවර්ස් වගේ වචනයක් දුන්නත් කමක් නෑ. හ්ම්? පොල්ලක් තියෙනවා. දැන් ඔය ගිටාර් එකේ තන්තුව නෙමෙයිනේ. මොකද මේකට කියන්නේ? ස්ත්‍රිය. මොකද මේකට කියන්නේ? ස්ට්‍රින්ග් එක. සිංහල එක. තට්ට නෙමෙයිනේ, මොකක් හරි කියනවනේ මේක නේ. තන්තුව, තන්තුව. තන්තුවද? තත, තත. තත. තත, තත් මෙන්න තත තියෙනවා මෙතන. එතකොට ඔය පේටිකාව ළඟ තමයි තත ගහන්නේ මෙහෙම. හොඳ තත ගහනවා කියලා කියන්නේ නෑ නේ ඒක නේද? මොකද්ද කියන්නේ? තත. දැන්වත් ධ්වනි තරංග මොකද්ද ඒ පාඩම ඉවරද? දෝලන තරංග? ආ. ඕකේ තියෙනවනේ බං මේ වචනේ. කම්පනය කරනවා. පොළනවා හරි මොකක් හරි වචනයක් තියෙනවද? පෙළනවද? පෙළනවද? පොළනවද? පෙළනවා නේ. මේ පොළනවා කියලා එකකුත් තියෙනව නේද? වී පොළනවද? මොන මගුල්ද මන් දන්නේ දැන් මේ මොකක් හරි අර ඒ වචනේ හරි එක ඈ මොකක් හරි තත පෙළෙනවා. ඒක පෙළද්දී ඒන හඬ පොඩි එකක්. ඒක ලොකු කරලා දෙන්නේ මොකෙන්ද? පෙට්ටියෙන්. තේරුණාද? ඒකයි ඒක ලොකු හින්දා ගලවන්නේ නැතුව ගහන්නේ තියාගෙන. ඒ කියන්නේ මේක ලොකු කරදරයක් නේ කියලා නැත්නම් අයින් කරලා දාන්න එපා. ඔය සිතාරෙත් තියෙනවනේද එහෙම? මං දැකලා තියෙනවා ලොකු වයලින් එකක් මේ බිම තියාගෙන ගහන එකක් තියෙනවා. ඒක හක්කේ නම් තියාගන්න ලේසි වෙන්නේ නෑ. හරි බිම තියාගෙන මෙහෙම ගහන්න. මේ රයිට් කොහොම හරි ඒ ඒ ලොකු ඒවා තියෙන්නේ ඒකයි. ඒ අවකාශයට අර හඬ ගියාම අනුනාදන අපි කියන්නේ මොකද්ද රෙසොනන්ස් අනුනාදය. ඔය කවුරු හරි ගිටාර් ප්ලේ කරන්න පුළුවන් කියන්නේ ඉතින් ඒක මාර හැකියාවක්. මට බෑ මට මැරෙනකම් බෑ ඔක කරන්න. මට බෑ. මට බෑ මට බෑ. මට ඒක කරන්න මට එහෙම සෙට් වෙන්නේ නෑ. මට මේ අතට අවධානය යනකොට මට මෙහෙ ගහන එක අමතක වෙනවා. මං ගිටාර් ගහලා පෙන්නනවා කවුරු හරි කෙනෙක් මෙහෙ ගහනවා නම් මට පුළුවන් මේක කරගෙන යන්න. මට අමතක වෙනවනේ. ඔව්. එක්කෝ මෙහෙ කවුරු හරි ගහනවා නම් මට මේක මට ඔය සීන් එකම තියෙනවා කියන්කො සර්පිනාවේ. සර්පිනාවෙත් මට පමන් ගහන එක ටෙක් වෙලාවකින් අමතක කරනවා. මං සර්පිනාව කරනවා කවුරු හරි ඒ අපෙන් අර ඒ ප්‍රශ්නේ මට තියෙනවා. මං හිතන්නේ කවුරු කාට හරි ගිටාර් ගහන්න පුළුවන් කියන්නේ ඒක වැඩක් හරි පුළුවන්ද? හරි. කාලයක් යනවා පුරුදු වෙන්න. ඔව් නේ? ඒක මෙහෙම යනවා නේ අතට. ඒ ඇත්තටම මට ජීවිතේට මං හිතන්නේ අනිත් එක තමයි මගේ මේ පොඩි කිචියක් එනවා මේ හරි. ඈ? හැමෝගෙම එනවනේ. ආ කැපෙනවා. ඒ කියන්නේ බෙර ගහන අයගෙත් එහෙම මේ අත් තුවාල වෙනවා. ඒ ඔක්කොම හරි ගියන්කො ක්‍රිකට් ගහන කට්ටියගේ අර මේ බෝලෙට මේ අත පැලෙනවනේ. නේ? ආ දැන් බඩගිනි අපි.